ඊළඟට බලන්න මම පොඩි ප්‍රශ්නයක් දෙනවා මෙහෙම. හරිද? මගේ ළඟ තියෙනවා names කියලා list එකක්. list එකක්. ඉතින් ඒ list එකේ තියෙනවා අමල් කියන නමක් string එකක් නේ. ඊළඟට කමල්, ඊළඟට නිමල්. ඔය විදිහට list එකක් තියෙනවා. හරිද? ඒත් එක්කම මගේ ළඟ තියෙනවා තවත් list එකක්. ඒ list එකේ නම age. ඒ list එක ඇතුලේ තියෙනවා මේ එක එක ළමයාගේ වයස් වලට. කමල්ගේ වයස අවුරුදු 18යි. අමල්ගේ වයස නේ. ඊළඟට කමල්ගේ වයස අපි හිතමු අවුරුදු 16යි. නිමල්ගේ වයස අවුරුදු 15යි. මට ඕන වෙනවා මේ විස්තර ටික ඩික්ෂනරි එකක් ඇතුළට දාගන්න. හරිද? අපි හිතමු ස්ටුඩන්ට් කියලා ඩික්ෂනරි එකක් තියෙනවා. හරි? මට ඕන වෙනවා ඒ ඩික්ෂනරි එක මුලින්ම empty his. මට ඕන වෙනවා ළමයාගේ නම, ඒක තමයි key එක, value එක, එයාගේ වයස. නම වයස key value විදියට එන්න මේක හදා ගන්න ඕනේ. දැන් තනියෙන් කරමු බලන්න. හොඳයි. බලන්න ඒක කරන්නේ කොහොමද කියලා. දැන් මම ලිව්වොත් A සමානයි names කොටුවරහණක් බිඳුව කියන. දැන් ඒට ආදේශ වෙන්නේ මොකක්ද? A සමානයි names කොටුවරහණක් බිඳුව කියලා ලියන. දැන් ඒට ආදේශ වෙන්නේ මොකක්ද? names කියන list එකේ index number 0 බිඳුව කියන index එකට අදාළ value එක. ඒ කියන්නේ කීයද? මොකද්ද? අමල් කියන නම. එහෙනම් දැන් ඔන්න ඒට ආදේශ වෙනවා අමල් කියන නම. ඊට පස්සේ මම පල්ලෙහාන් ලියනවා b සමානයි age කොටුවරහන් දෙකක් ඇතුලේ බිඳුව. දැන් හිතා ගන්න පුළුවන් b ට ආදේශ වෙන්නේ මොකක්ද කියලා. දැන් මේවා ඔයගොල්ලන්ට කරගෙන යද්දි තේරෙයි. කරගෙන යද්දි කියන්නේ දැන් තනියෙන් කරේ නැත්තම්. මම අර ඊට කලින් ප්‍රශ්නේ කියලා ඕගොල්ලන්ට පොඩි මම කියවනේ වීඩියෝ එක පෝස්ට් කරලා තනියෙන් කරන්න ඕනේ කියලා. එතකොට ඒක කරගන්න බැරි වුණා නම අර names කියන list එක ඇතුලේ තියෙන පළවෙනි නම අපි අරගන්නේ මෙන්න මේ විදියට කියලා ඔයාලට මතක් වුනේ නැත්නම් අන්න එහෙනම් මේ වීඩියෝ ටික හරියට ප්‍රැක්ටිස් වෙලා නැහැ. මේ ටික නිකන් බලාගෙන මොනට අත තියාන බලාන හිටියට වැඩක් නැහැ. හරිද? බලාගෙන ඉඳි තේරුණාට වැඩකුත් නැහැ. ඔව් මේක මෙහෙම තමයි නේද? එහෙම තේරුණාට වැඩක් නැහැ. මේක තනියෙන් ඒකයි මම කිව්වේ ඉස්සල්ලා අර Python වල නේ දැන් මම අර ඉස්සල්ලා length එක ගැන කියලා දුන්නා max ගැන කියලා දුන්නා එහෙම කියලා දුන්නා නේද? එතකොට ඒවා කියලා දෙන වෙලාවට හොඳට අහන් ඉන්න ඕන. list එකක තියෙන data එකක් ආපහු අරගන්නේ කොහොමද කියන එක කලින් වීඩියෝ එක කියලා දුන්නා. හරිද? ඒක අරගන්නේ කොහොමද කියන එක මේ ඉස්සල්ලා හොඳට අහන් ඉඳලා තේරුම් අරන් මම කිව්වා ඒක තනියම වීඩියෝ එක බලන්න නැතුව තනියම නෝට් එකක් හදන්න. ඒ නෝට් එකේ ඔයා ලියන කෝඩ් එක කම්පියුටර් එකේ ගහලා බලන්න හරිද කියලා. වැඩ කරනවාද කියලා. කම්පියුටර් එකේ ලියපු කෝඩ් එකම ඕගොල්ලෝ ටික වෙනස් කරලා බලන්න. හරිද? වෙනස් කරලා බලන්න මේ කොහොමද මෙහෙම වෙනස් වෙද්දී අවුට්පුට් එක වෙනස් වෙන්නේ කියලා. එහෙමයි ආ කියන්නේ. මම මහන්සි වෙන්නේ යම්සේද මේ පාඩම කියලා දෙන්න මේ වීඩියෝ එකේ. ඒ වගේ 50 60 ගුණයකට වඩා අපි හිතමු 100 ගුණ 100 ගුණයක් මහන්සි වෙන්න ඕන ඕගොල්ලෝ. ඔයාලගේ පැත්තේ තමයි වැඩි බර තියෙන්නේ. ඒ නිසා මේවා මේ names කියන list එකේ නම අරගන්නවා නම් අරගෙන මෙයාට ආදේශ කරනවා නම් ඒක ගන්න මෙහෙමයි කියන එක දැන් මැජික් එකක් වෙන්න බෑ. ඒක කලින් කරපු නිසා ඔළුවේ තියෙන්න ඕන. හරිද? එහෙනම් හරි. ඒට ආදේශ කරලා තියෙනවා මොකක්ද? names කියන list එකේ බිඳුව කියන තැන තියෙන අගය. ඒ කියන්නේ මොකක්ද? අමල්. එහෙනම් දැන් අර කලින් විදිහට තේරුම් ගන්න. දැන් A කියන්නේ අමල්. හරිද? දැන් A කියන්නේ අමල්. කැපිලා පොඩ්ඩක් නේ. ඊළඟට B ට ආදේශ වෙන්නේ මොකක්ද? B ට ආදේශ වෙන්නේ age කියන list එකේ බිඳුව කියන තැන තියෙන ඉලක්කම. ඒ කියන්නේ 18යි. එහෙනම් B කියන්නේ 18යි. මට ඕන අමල් key එක විදියටත් එයාගේ වයස value එක විදියටත්
ආන් ඒ විදියට හිටින විදියට ඒ දෙක ඩික්ෂනරි එකට දාන්න ඕන. එහෙනම් දැන් කලින් උදාහරණෙත් එක්ක කියන්න පුළුවන්. කොහොමද එහෙනම් ලියන්නේ? අපිට ලියත හැකි ස්ටුඩන්ට් කියන ඩික්ෂනරි එකේ A කියන key එකේ value එක විදියට ආදේශ කරන්න B කියන එක. දැන් මේක කියවද්දි මේක තේරුම් ගද්දි A B වෙනුවට අදාළ අගයන් දාලා කියවන්න. A කියන්නේ අමල්, B කියන්නේ 18. එහෙනම් දැන් මේක කියවුවොත් ස්ටුඩන්ට් කියන ඩික්ෂනරි එකේ අමල් කියන key එකට ආදේශ කරන්න 18 කියන අගය. දැන් මේ පේලිය Python ක්‍රියාත්මක කරද්දී එයා බලනවා ස්ටුඩන්ට් කියන ඩික්ෂනරි එක ඇතුලේ ඒ කියන්නේ මොකක්ද? අමල්නේ. අමල් කියලා key එකක් තියෙනවා. නෑනේ. අමල් කියලා key එකක් නැත්නම් අමල් කියලා key එකක් අලුතෙන් හදලා ඒකේ value එක විදියට 18ක් දාන්න. වැඩි කොට. හරිනේ. ඒ විදිහට අපිට කරන්න පුළුවන්. දැන් මේකේ තව ටිකක් අපි බැලුවොත් මෙන් බලන්න. A කියන කෙනා names වල බිඳුවට සමානයිනේ. මේ බලන්න. එහෙනම් අපිට පුළුවනි මෙන්න මෙතන A වෙනුවට මොකක් කියලා ලියන්න පුළුවන්ද? names වල බිඳුව කියලා ලියන්න පුළුවන්. B කියන කෙනා age වල බිඳුවට සමානයි. එහෙනම් B වෙනුවට අපිට age වල බිඳුව ලියන්න පුළුවන්. මං එහෙනම් මෙන්න මේ පේලිය නැවත සකස් කරලා උඩින් ලියන්න. හරිද? නැවත සකස් කරලා උඩින් ලියන්නම්. එහෙනම් මම ලියනවා ස්ටුඩන්ට් කියන ඩික්ෂනරි එකේ A වෙනුවට මොකද්ද ලියනවා කිව්වේ? names වල බිඳුව. names වල බිඳුව ඒකට ආදේශ කරන්න B වෙනුවට මොකද්ද ලියනවා කිව්වේ? B වෙනුවට ලියනවා කිව්වා age වල බිඳුව. age වල බිඳුව. හරි. දැන් මේ පෙළිය ඕන්න. දැන් ඒක ආදර්ශයට අරගෙන ඉතිරි ටික ලිය. මොකක්ද? ඊළඟට ස්ටුඩන්ට් කියන ඩික්ෂනරි එකේ names වල එක. names වල එක කියන්නේ මොකක්ද? බිඳුව එක. කමල්නේ. එහෙනම් දැන් ඔයාලට පුළුවන් මේ names වල එක වෙනුවට කමල් කියන වචනේ දාගන්න පුළුවන්. එතකොට මේකේ තේරුම මොකක්ද? ස්ටුඩන්ට් කියන ඩික්ෂනරි එකේ කමල් කියන key එකට ආදේශ කරන්න මොකක්ද ආදේශ වෙන්න ඕන? ඊළඟ වයස 16 නේ. 16 කියන්නේ age කියන එකේ අංක 1 කියන තැන. age වල 1. හරි. age වල 1. අනේ පැත්ත කරන ගමන් කැමරාව ඔටෝ සුදු වෙනවනේ. ඊළඟ තුන්වෙනි එක ස්ටුඩන්ට් කියන ඩික්ෂනරි එකේ names වල දෙකට ආදේශ කරන්න names වල දෙක කියන්නේ මොකක්ද? බිඳුව 1 2 නිමල්. එහෙනම් names වල දෙක කියන එක වෙනුවට නිමල් කියලා කියන්නේ. එතකොට ආයෙ කිව්වොත් ස්ටුඩන්ට් කියන ඩික්ෂනරි එකේ නිමල් කියන key එකට ආදේශ කරන්න මොකක්ද? age කියන list එකේ අංක 3 index එක. age කියන list එකේ අංක 3 index එක. හරිද? දැනට දන්න විදියට ඔහොම ලිව්වට කමක් නැහැ. හැබැයි මේ විදිහට එකම වැඩේ ආය කරද්දී අපි ඒවට Python වල loop පුනර්කරන repetitions කියන ඒවා පාවිච්චි කරනවා. ඒක කියලා දුන්නාම අපි මේ කෝඩ් එකම ඒ අනුව ලියමු. හරිද? එතකොට list tuple dictionaries කියන ඒවා